මෙමයි පොහොර සම්බන්ධයෙන් අපි ප්‍රවීණයන් නෙමෙයි නමුත් අපිට පේනවා ලංකාව පොහොර සම්බන්ධයෙන් හෝ විවිධ අවස්ථාවලදී ගන්නා තීරණ සම්බන්ධයෙන් ඊට අදාළ ප්‍රාමාණික විද්වතුන් කියලා පාවිච්චි කරන්නේ දේශපාලන හිතවත්කම් තියෙන අය. ඒ වගේම ඊකට අදාළ ශ්‍රේෂ්ඨයේ ඉන්න සමූහය එහෙම නැත්නම් ස්ටේක් හෝල්ඩර්ස්ලව එහෙම නැත්නම් පාර්ශවකරුවන්ව නිවැරදිව සම්බන්ධ කරගන්නේ නැහැ. ඒ වගේම අපි නම් හදාගත්ත නම් පුම්බගත්ත පුද්ගලයන්ගේ සමහර මතවාද අනවශ්‍ය විදිහට විශ්වාස කරන තත්වයකට පත් වෙලා තියෙනවා. මේ සියල්ලත් එක්ක අපිට පේන දේ තමයි විද්‍යාත්මක තීරණ ගැනීමේ හැසිරීමක් ලංකාවේ මේ වෙනකොට නැති වෙලා තියෙනවා. හරියටම අවිද්‍යාත්මක තත්ත්වයන්ට බරවෙච්ච තීරණ ගැනීමේ ක්‍රියාවලියක් තියෙනවා. සමහර විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා තමන් එන්නත ගහන්නේ නැතුව එන්නත් ගහන්න ඕනේ කියලා කියන. එතකොට තමන්ගේ විශ්වාසය තියෙන විද්‍යාව ඇතුලේ නෙවෙයි. එතකොට ඒ වගේ අයගෙන් උපදෙස් ගන්නා තත්ත්වයක් රටක් විදිහට ඉස්සරහට යනකොට අපි අවිද්‍යාව වැඩිපුර වැළඳගත්තොත් බරපතල ප්‍රශ්නයක් වෙනවා. අපි දකිනවා පොහොර ප්‍රශ්නේදීත් අපේ රටේ මිනිසුන්ට කාවත් ගන්න යන්නේ විද්‍යාවට වඩා අවිද්‍යාව. අපි දන්නවා රසායනික පොහොර දැම්මහම පරිසර දූෂණයක් වෙනවා. ඒ වගේම රසායනික පොහොර වලින් පමණක් නෙවෙයි ලංකාවේ පාරේ යන ඕනෑම වාහනයකින් පරිසර දූෂණයක් වෙනවා. අපි කවුරු හරි කිව්වොත් පාරේ යන වාහන නිසා පරිසර දූෂණය වෙන නිසා පාරේ වාහන යන එක නවත්තන්න කියලා ඒක නෙවෙයි විකල්ප. ඒක නෙවෙයි පරිණාමික ඇත්ත. ඒ නිසා අපිට පොහොර පාවිච්චි කරනවා නම් පොහොර පාවිච්චි කිරීමේදී පරිසරයේ දූෂණය වෙන එක සහ ශාරීරික හානි වෙන එක නවත්තන්නට නම් ගුණාත්මක තත්වෙන් ඒවා සලකා බැලිය යුතුයි. ඒක එසේ තිබියදී මිනිසුන්ට උගන්වන්න යනවා නම් යූරියා වලින් හදන අලගෙඩියයි රසායනික පොහොර වලින් හදන අලගෙඩියයි වෙනසක් තියෙනවා. ඒ නිසා යූරියා වලින් හදන අලගෙඩිය කන්න එපා, කාබනික පොහොර වලින් හදන අලගෙඩිය කන්න කියලා ඒක වැරදි අවිද්‍යාත්මක කතාවක් කියන එක තමයි අපිට කියන්නේ. මොකද අලගෙඩිය යූරියා වලින් ගන්නෙත් නයිට්‍රජන් කාණ්ඩය, අලගෙඩිය රසායනික පොහොර වලින් ගන්නෙත් නයිට්‍රජන් කාණ්ඩය, ඒ වගේම කාබනික පොහොර වලින් ගන්නෙත් නයිට්‍රජන් කාණ්ඩය. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ අලගෙඩිය නෙවෙයි, අපි මේ පොහොර යෙදවීමේදී අලගෙඩිය හදාගන්නේ කොහොමද කියන එක. ඒ නිසා මේ අවිද්‍යාවට මිනිස්සු බැර කරන්නේ නැතුව ඉතා සංයමයෙන් මේ කටයුත්ත කරන්න. ඉතින් අපිට කාබනික පොහොර වලින් පුළුවන් නම් ඒක අඩු ගානේ ප්‍රොජෙක්ට් එකක්, එහෙම නැත්නම් පූර්ව සැලසුමක් විදියට රජය එක තැනක කරලා පෙන්නලා ඒ ආදර්ශය. එහෙම තමයි සාමාන්‍ය පරිවර්තනයක් ලෝකේ වෙන්නේ. පරිවර්තනයක් එකවර කරන්නේ නැහැ. අපි හැමදාම කියනවා වගේ අර කලිසමක් අන්දනවා කියලා ඇඳන් ඉන්න සරම ගලවන එක නෙවෙයි විදිය. අපි කලිසම අන්දලා සරම ගලවන එක තමයි විදිය.